ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් බලමු Ruthi 5 Star PS Pro web dashboard එකේ printing sizes change කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වම් පැත්තේ මෙනු එකේ තියෙන පල්ලෙහාම තියෙන settings වලට යන්න. ඉතින් මේ settings window එකේදී invoice printing tab එකට යන්න. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලගේ bills print වෙන sizes change කරගන්න. ඉතින් A4 sizes, A5 sizes, ඒ වගේම 3 inch 80 mm sizes වලින් වුණත් ඔයාලගේ bills ඔයාලට print කරගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ bills වල printing sizes change කරගන්න ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙන්න මේ picture එකේ තියෙන circle එක උඩ එක click එකක් දාන එක විතරයි. ටික් එකක් දාපු ගමන්ම ඔයාලගේ invoice එකට අදාළ size එක change වුණා කියලා මෙන්න මේ විදිහට කොළ පාටින් notification එකක් එනවා.